ආයුබෝවන්, මේ චැනල් එක ඩ්‍රීමර්ස් ව්ලොග් මගේ හස්බන්ඩ්ගේ චැනල් එක. මම චුට්ටක් සනීප නැතුව ඉන්නේ. හස්බන්ඩ්ගේ චැනල් එක. ඉතින් ඒකෙන් අපි හිතාගෙන ඉන්නේ ඔයගොල්ලන්ට බිස්නස් මෙහි තියෙන වාහන, එතකොට ඉලෙක්ට්‍රික් බඩු, එතකොට සාරි හැම දෙයක් ගැනම නොලෙජ් එක දෙන්න. ඉතින් අපි මොකද මේකේ ට්‍රැවල් කරන්නේ නැහැ. මේක කරන්නේ ඔයගොල්ලන්ට නොලෙජ් එක දෙන එකක් තමයි කරන්නේ. ඉතින් ඔයගොල්ලෝ කැමති නම් මේ චැනල් එකත් එක්කත් එකතු වෙන්න. මම ට්‍රැවල් ගර්ල් ඉන්දියාවේ ඉඳලා. මේ තියෙන්නේ සෙකන්ඩ් හෑන්ඩ් මාකට් එක. මේක තියෙන්නේ සුනාම් වල. මේ තියෙන්නේ පාවිච්චි කරපු බයිසිකල් විකුණන්න ගෙනල්ලා දෙනවා කට්ටිය. එදාට මේ ඒ කියන්නේ සැටර්ඩේ සන්ඩේ වගේ. එතකොට අපිට ඕන එකක් ගිහිල්ලා තෝරලා ගන්න පුළුවන්. මෙතන බයිසිකල් 25,000 ඉඳන්ම තියෙනවා. ස්කූටර් තියෙනවා 25,000ට 50,000ට එහෙම ඉයර් එකෙන් ඉයර් එකට චුට්ටක් අර ගාන පොඩි ගාණක් වැඩි වෙනවා. එතකොට Yamaha bicycle, Royal Enfield bicycle ඒක නම් 1,50,000ක් විතර වෙනවා සෙකන්ඩ් මාකට් එකෙත් ඉන්දියන්. ඉතින් මේවා ටික තමයි තියෙන්නේ. ඉතින් අපි ඔයගොල්ලන්ට අලුත් මාකට් එකත් ඔයගොල්ලන්ට පෙන්නන්නම්. මේ තියෙන්නේ පොඩි ඔයගොල්ලන්ට නිකන් පෙන්නුවා අපි ගිහිල්ලා මේ වගේ මාකට්ස් තියෙනවා කියලා. ඕගොල්ලන්ට මොන වගේ වීඩියෝස්ද බලන්න ඕනේ කියලා අපිට කමෙන්ට් කරන්න. මොන වගේ වාහනද, එතකොට ඉලෙක්ට්‍රික් බඩු නම් මොනවද ඕගොල්ලන්ට ඕනේ? එතකොට අපි ඒ විදිහට ඕගොල්ලන්ට වීඩියෝස් ගේන්නම්.